රාලා මේ අර ඒරොප්පේ ඉඳලා ආපු ප්ලේන් එක ආවත් දන්නේ නෑ නේද? මොන ඒරොප්පේද? අපේ නැද්දම පල්ලා. වැඩ තියෙනවා අපිට. යනවා යනවා. එහෙම නෙමෙයි රාලාමි. එහෙනම් කොහමද? මං මේම මේ ට්‍රැක්ටර් එකට ආවට ලේසි පුතෙක් නෙමෙයි රාලාමි. මං මගෝඩිස්තුමාගේ සෙක්‍රටරි. අර ඇම්ඩයි ටිකයි පිස්සු නටලා මගේ කාර් එක වෙලට දැම්මනේ. සෙල්ලම් කාර් එකක්ද? සෙල්ලම් කාර් එකක් නෙමෙයි ළමයෝ. අද මගෝඩිස්තුමාගේ දුව රට ඉඳලා එනවා. මං ආවේ එයාව එක්කයි යන්න. මං මගෝඩිස්තුමාගේ සෙක්‍රටරි. තමුසේ කොහමද මගෝඩිස්තුමාගේ සෙක්‍රටරි වෙන්නේ? පොලිස් දෙපාර්තමේන්තුව පල්ලා. ගන්නවා ඒ කට්ටිය. ගන්නවා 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 ගන්නවා. අයිඩෙන්ටිටි කාඩ් එක මේ කුක්කු පැටියා බටර් ගන්නද හදන්නේ? නෑ මම අයිඩෙන්ටිටි කාඩ් එක දීලා මේ DVD දෙකක් ගත්තානේ හන්දියේ වීඩියෝ ෂොප් එකේ. නියම පිචර් දෙක. රාලාමිට ඕන නම් බලන්න දෙන්න. අයිඩෙන්ටියක් ඕනම නම් ඉතින් තැපැල් අයිඩෙන්ටි එක දෙන්න. තැපැල් අයිඩෙන්ටිය? තැපෑලෙන් උණ ගන්න දෙන්නේ. තැපෑලෙන් උණ ගන්න දෙන්නේ. මං මෝඩයෙක් කියලා හිතුවද යනවා යන්න. ආ යන්න දෙන්න බෑ. යන්න දෙන්න බෑ. ඔහොම නවතිනවා. ඒ මල්ලි. මේ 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 මේ. Yes. දැන් රාලාමි කෙනෙක් ඇවිල්ලා අහයි මං මොනවද කිව්වේ කියලා. එතකොට ඔයා කියන්න මං කිව්ව එක කියන්න එපා කිව්වා කියලා. හරිද? හරිද? හරිනේ? හරි ගියා. එතකොට ඔයා කියපු එක කියන්න එපා නේද? පොලිස් දෙපාර්තමේන්තුව පල්ලා ආයුධ පෙන්නන්න අල්ලන් ගිය හොරු පල්ලා. ඇත්ත කියනවා. ඇත්ත කියනවා. අරූ මොනවද කියලා ගියේ? අරූ මොනවද කියලා ගියේ? කිව්වා එයා කියපු එක කියන්න එපා කිව්වා. මොනවද? මගේ යකා උස්ස ගන්න එපා. මගේ යකා උස්ස ගන්න එපා. ඇත්ත කියනවා. මොනවද කියලා ගියේ? මොනවද කියලා ගියේ? ඒක තමයි එයා කිව්වේ. What is this, officer? පොලිසිය මිනිස්සු ගණන් ගන්න නැති හැටි මං මාධ්‍ය ප්‍රකාශක කියලා හිතුවද? ඇත්ත කියනවා. ඇත්ත කියනවා. What is this nonsense? ඇයි මට?